Hello guys, ඔයාලා හැමෝම මගේ YouTube channel එකට සාදරයෙන් ගෞරවයෙන් පිළිගන්නවා. ඉතින් තවමත් මාව subscribe කරලා නැති යාළුවෝ ඉන්නවා නම් මාව subscribe කරලා මගේ මේ පුංචි YouTube family එකත් එක්ක එකතු වෙන්න කියලා ආදරෙන් මතක් කරනවා. ඉතින් මම මගේ මේ YouTube journey එක ස්ටාර්ට් කරන්න කලින් හිතුවා ඕගොල්ලන්ට මම ගැනයි මගේ මේ YouTube channel එක ගැනයි පොඩිම පොඩි ඉන්ට්‍රොඩක්ෂන් වීඩියෝ එකක් කරොත් හොඳයි කියලා. ඒකට හේතුව මොකද කියනවා නම් මේ වෙද්දි මගේ මේ චූටි YouTube family එකත් එක්ක මාව දන්න යාළුවෝ පිරිසක් වගේම මං ගැන දන්නේ නැති යාළුවෝ පිරිසකුත් එකතු වෙලා ඉන්නවා. ඉතින් මේ දෙගොල්ලොන්ගේම හිතසුව පිණිස මම හිතුවා ඉන්ට්‍රොඩක්ෂන් වීඩියෝ එකක් කරන්න. ඉතින් ඔයගොල්ලෝ ලෑස්තිද දැන් මං ගැන දැනගන්න? ඉතින් මම ගැන කියනවා නම් මගේ නම චෙනූෂා තිලකරත්න. ගොඩක් අය මට මගේ නික්නේම් එකෙනුත් කතා කරනවා. මගේ නික්නේම් එක තමයි ටිෂි. ඉතින් මම තාරුණ්‍ය වියේ පසුවන දඟකාර කටකාර ගෑනු ළමයෙක්. ඒ වගේමයි මම ඉස්සරහට මගේ උසස් අධ්‍යාපන කටයුතු හදාරන්න බලාපොරොත්තුවෙන් ඉන්නවා. ඉතින් මම මේ වගේ YouTube channel එකක් හදන්න හේතු වුණේ හැමදාම YouTube එකේ උඩටයි පහළ යටයි යද්දී මට හිතුණා අනේ මටත් YouTube channel එකක් තිබුණා නම් හොඳයි කියලා. ඉතින් මම ඒ ආසාව පසුපස හඹා ගිහිල්ලා මටම කියලා YouTube channel එකක් හදාගත්තා. ඉතින් අද ඔයගොල්ලෝ මාව මේ දකින්නේ මම ඒ ආසාවෙන් හදාගත්ත YouTube channel එකෙන්. ඉතින් මම ඉස්සරහට මගේ මේ YouTube channel එක හරහා ඔයගොල්ලන්ට මගේ ජීවිතේ සුවිශේෂී අවස්ථාවන්, මගේ ජීවිතේ achievements, ඒ වගේමයි මගේ යුනිවර්සිටි ජර්නි එක ස්ටාර්ට් කරාට පස්සේ ඒකේ ව්ලොග්ස්, ඒ වගේමයි පාඩම් කරන නංගිලා මල්ලිලාට අවශ්‍ය කරන ටිප්ස්, මම එක්සෑම්ස් වලට ෆේස් කරද්දි මම ඒවට යොදාගත්ත උපක්‍රම තියෙනවා නම් ඒ වගේ වැදගත් දේවලුත් ෂෙයා කරගන්න බලාපොරොත්තුවෙන් ඉන්නවා. ඉතින් මම දැන් හිතනවා ඔයගොල්ලන්ට මම ගැනයි මගේ මේ චැනල් එකෙන් ඔයගොල්ලන්ට ඉස්සරහට බලා ගන්න පුළුවන් වෙන දේවල් ගැනයි අදහසක් එන්න ඇති කියලා. ඉතින් ඕගොල්ලෝ හැමදාමත් මාත් එක්ක එකතු වෙලා ඉඳී කියලා මම බලාපොරොත්තුවෙන් ඉන්නවා. ඉතින් අදට මම මගේ මේ ඉන්ට්‍රොඩක්ෂන් වීඩියෝ එක ඉවර කරනවා. මාත් එක්ක අද සම්බන්ධ වුණ ඔයගොල්ලෝ හැමෝටම ගොඩාක් ස්තුතියි. මාව සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා..